ජෙස්පීටයි අද මාර්තු මාසේ 25 වෙනිදා සුද්ධෝ සතියේ සඳුදා දවසයි ඔබ මම මේ ගත කරන්නේ ක්‍රෙමොන්තේනි දෙවියන් වහන්සේ වෙනුවෙන් ජේසු වෙනුවෙන් මම මොනවද කරන්නේ උන්වහන්සේ ඔබගේ මගේ ජීවිතයට කොච්චර දේවල් කරලා තියෙනවද අද කරමින් සිටිනවද හෙට කොච්චර දේවල් කරන්නට යනවද මෙච්චර මහඟු දෙයක් උන්වහන්සේ ඔබගේ මගේ ජීවිතේ ඉෂ්ට සිද්ධ කළාට ඔබ මොනවද උන්වහන්සේ වෙනුවෙන් කරන්නට යන්නේ කරලා තියෙන්නේ ඉදිරියට කරන්න යන්නේ ප්‍රේමන්තේනි මෙච්චර මහඟු දෙයක් කරපු උන්වහන්සේට අපිට පුළුවන්ද දේවල් කැප කරලා උන්වහන්සේට ස්තුති කරන්න අපි මොනවද කරන්නේ අපි ඊටාම ලාභ දෙයද කවුරුත් ගණන් ගන්න නැති දෙයද තැලිච්ච පොඩි වෙච්ච දෙයද අපි උන්වහන්සේ ඉදිරියේහි ඔප්පු කරන්නේ පුද කරන්නේ උන්වහන්සේ ඔබගේ මගේ ජීවිතයට කරලා තියෙන දේවල් වෙනුවෙන් ඔබ ඇත්තටම හදවතින්ම අහලා බලන්න කතා කරලා බලන්න උන්වහන්සේ කොච්චර දේවල් ඔබගේ ජීවිතයට කරලා තියෙනවද නැති දේවල් ගැන හිතන්න එපා කොච්චර දේවල් කරලා තියෙනවද ඒ වෙනුවෙන් ඔබ මොනවද උන්වහන්සේට දීලා තියෙන්නේ දැන් අද උන්වහන්සේගේ වචනේ තුල අපට හමු වෙනවා අගනා සුවඳ විලවුන් වලින් උන්වහන්සේගේ පාද දෝවණය කරන අවස්ථාව දැන් මේ සුවඳ විලවුනෙන් උන්වහන්සේගේ පාද දෝවණය කරද්දී වටපිටාවම සුවඳ වුණා ඒ කරපු තැනැත්තිය ජේසුට දෙන්නට පුළුවන් උපරිම ගෞරවය තමාගේ ජීවිතයේ තියෙන සන්තකේම වියදම් කරලා ඒ සුවඳ විලවුන් මිලදී අරගෙන උන්වහන්සේට කරන්න පුළුවන් උපරිම ගෞරවය දැක්වුවා භාගෙට නෙමේ ප්‍රේමවන්තේනි ගඳ ගහන දෙයක් නෙමේ උන්වහන්සේට දුන්නේ වටිනා සුවඳ විලවුන් ප්‍රේමවන්තේනි අපි හැමෙන්නෑම කල්පනා කරලා බලන්න ඕනේ උන්වහන්සේ මගේ ජීවිතේ මහඟු දෙයක් සිදු කළා හැම වෙලාවෙම උන්වහන්සේ කොච්චර මගේ ජීවිතේට දේවල් දීලා තියෙනවද මේ දීලා තියෙන දේවල් වලට මොනවද මම උන්වහන්සේට දෙන්නේ දෙන්න බලාගෙන ඉන්නේ අද මොනවද දෙන්නේ හිතන්න ප්‍රේමවන්තේනි උන්වහන්සේට දෙයක් දෙනකොට ඔබට ඒක තේරෙන්න ඕනේ මොනහරි දෙයක් උන්වහන්සේට දෙනකොට ඔබට රිදෙන්න ඕනේ එතකොටයි ඔබ දෙන දේ ප්‍රබල වෙන්නේ ප්‍රේමවන්තේනි ඒක නිසා හැම වෙලාවෙම හිතන්න මගේ ජීවිතේ උපරිම දේ මම උන්වහන්සේට දෙන්නට ඕනේ මගේ ජීවිතේ මම අමාරුවෙන්ම හොයාගත්තු දේ උන්වහන්සේට දෙන්නට ඕනේ මොකද උන්වහන්සේ ඔබගේ මගේ ජීවිතේ මහඟු දෙයක් කරන නිසා ඒක නිසා ප්‍රේමවන්තේනි මේ දවසේ කරන වැඩ කටයුතු ඔබ හිතන්න මම උන්වහන්සේ මට දේ කරලා තියෙන දේවල් වෙනුවෙන් මම දවසේ ඉදිරි වැඩ කටයුතු මම උපරිමයෙන් කරනවා භාගෙට නෙමේ උන්වහන්සේට මේ හරහා උන්වහන්සේව මහිමයටපත් කරන්නට මම මේ දවස යොදා ගන්නවා එහෙම හිතාගෙන අපි මේ දවසේ වැඩ කටයුතු කරගෙන යම් අපි හිතමු උන්වහන්සේට මේ හැම දෙයක්ම පියාණෙනි ඔබ වහන්සේව මහිමයටපත් කරලන්නට දුබල මගෙන් මේ දේවල් පිළිගන්න එහෙම ප්‍රාර්ථනා කරගෙන දවසේ ඉදිරි වැඩ කටයුතු ඉදිරි පැය කිහිපයක් අපි ගත කරමු ජෙසු වේටයි